Welcome to Ipal channel. USA location වලින් sell කරන items. ඉතින් ගොඩක් කට්ටිය ගොඩක් දේවල් try කරනවා. China speedpak issue එක නිසා Amazon try කරනවා. තව personal විදියට website වලින් try කරනවා. ඉතින් මම මේ කියන්නේ categories තුනක items තුනක්. දැන් මේක දැක්ක මම හිතනවා අපෝ මේවා කරලා කොහොමද? අනිවාර්යෙන් මේවා කරලා log ගන්න හොයන්න බෑ. හැබැයි අපි ඉස්සර හිතුවොත් ඔක්ෂන් නැතුව අපි normally item sell කරනකොට තිබ්බ වගේ traffic එකක් තමයි generate වෙන්නේ. ලොකු traffic එකක් generate වෙන්නේ නැහැ. හැබැයි at least මොනවා හරි දෙයක් වෙනවා account එක ඇතුලේ. right මේ වගේ පොඩි items වලින් කරන්න කියන්නේත් ඒකයි මොකද risk එක අඩු නිසා. නැත්නම් අපි කවුරුත් දන්නවා US item එකක් දැම්මම account suspend වීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් මේ වගේ පොඩි items වලින් කරනකොට ප්‍රවණතාවය අඩුයි. මම කියන්නේ suspend වෙන්නේ නැතුව ඒක ඒගොල්ලෝ measure කරන විදි වෙනස්. එතකොට මේකෙදි දැන් මේ item එක ගත්තොත් මේක customize කරලා කරන්න පුළුවන් එකක්. අර crowd එකක් හැදෙන දේවල්. crowd එකක් audience එකක් හදා ගන්න පුළුවන් දේවල්. ඉතින් කෙනෙක් පටන් අරගෙන කලින් කරලා තිබ්බ reputation එක seller කෙනෙක් විදිහට දැන් drop වෙලානේ තියෙන්නේ. ඉතින් එතකොට මේ reputation හදාගන්න මේකට කාලයක් යනවා. නැතුවනේ ඉතින් මොන දේ කිව්වත් කවුරු කිව්වත් තමන්ට account එක වටිනවනම් තමන්ට හරි විදිහට කරගෙන යන්න ඕන නම් හරි process එකට යන්න ඕන. ඉතින් මේ වගේ දෙයක් තමයි කරන්න වෙන්නේ. establish වුණාට පස්සේ ඔයාටම තේරෙයි right මේකේ ඔයාගේ eBay එක ඇතුලේ ඔයාගේ parameters වැඩි කරනවා නම් ඔයාගේ selling abilities වැඩි කරනවා නම් capacity දෙනවා නම් අන්න ඔයාට පොඩ්ඩක් ඕනනම් කතා කරලාම යන්න පුළුවන් right මට USA වල තියෙනවා තව stock එකක් මට මේ වගේ items වලට යන්න පුළුවන්ද කියලා ලොකු items වලට යන්න පුළුවන්. හැබැයි මේවා මාස 3-4ක් යයි. නැතුව කෙලින්ම වෙන්නේ නැහැ. කලින් වීඩියෝ එකේ පෙන්වලා දුන්නා වගේ මේකේ බලා ගන්න පුළුවන් ඕනම item එකක් ඔය search කරලා ගත්තොත් more options වලට ගියාට පස්සේ තියෙනවා USA වලින් ship කරනවද කියලා. දැන් මේකේ තියෙනවා $5.26ක් එයා ගන්නවා USA ship කරනවා. ඒතකොට තව කෙනෙක්ට හිතෙනවා මෙච්චර ගාණක් දීලා ගනීද? ගන්න නැහැ තමයි. හැබැයි audience එක create කරගන්න පුළුවන්. easily. ඉතින් ඒකට කැප වෙන්න ඕන එකපාරටම ගත්තකම ට්‍රැෆික් වැඩි වෙන්නේ නැත්නම් මුකුත් වෙන්නේ නැහැ. ඉතින් නෙගටිව් විදිහට හිතන්න ඒවා පොසිටිව් විදිහට හිතන්න. මේකේ තව දුරටත් මේක කරගෙන යනවා නම් මේ විදිහට කරන්න. අපි දන්නවා Amazon එකක් කරනකොට Amazon එකත් කරන්න යනකොට issues තියෙනවනේ. ඉතින් issues එක කරන කට්ටිය නෝ risk එක වැඩි තියෙනවා. ඉතින් මේකෙත් අපි දන්නවා අපි dropshipping කරද්දී issues අඩුවෙන් කරගත්තා. ඉතින් මට හැංගෙන විදිහට මම කරන විදිහට AliExpress එකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන් US locations වලින්. ඉතින් සමහර කට්ටිය ඉන්නවද already කරන USA වල high end ඒවා. ඒ කියන්නේ කලින් USA දාගෙනම කරපු කට්ටිය accounts secure විදිහට තියෙනවා. ඉතින් අපිටත් කරන්න තියෙන්නේ මේක තමයි මේ pattern එක ටික කාලයක් යන්න වෙනවා. මේ ටික කාලයක් ගිහිල්ලා තමයි කරගන්න ඕනේ. ඒතකොට කෙනෙක්ට එන ප්‍රශ්න තියෙනවා. right මේගොල්ලෝ ඇත්තටම චයිනා වලින් නැතුව USA වලින් යවයිද? ඒවා 100%ක් චෙක් කරගන්න ඕන. ඒ සෙලත් එක්ක කතා කරලා. මම දැන් එක්සැම්පල් එකකට දුන්නා කියලා මේ items කරන්න යන එක නෙමෙයි මේ සෙලගෙන් කරන්න යන එක නෙමෙයි මීන් කරන්නේ. ඔයා ගිහිල්ලා මේව කරලා බලන්න. right මේ වගේ දෙයක් වෙනවා. right ඔයා ඒ සෙලට කියන right ඔයා මේක යවුවේ නැත්නම් issue එකක් වෙනවා මගේ account එකට. ඉතින් ඔයා මේක කරනවා. ඔය හැමදේම සක්සුදක්සේ පැහැදිලි කරගෙන තමයි කරන්න ඕන. ඉතින් මේ තියෙන item තුනේ link තියෙනවා මම දාන්නම් අවශ්‍ය නැයකට ගිහිල්ලා බලන්න. නැත්තම් ඔබටම හොයාගන්න පුළුවන් ඕන තරම්. ඕන විදිහට search කරාට පස්සේ මේ වගේ option එකට ගියොත් ඔයාට මෙතනින් හොයාගන්න පුළුවන් right මේක US වලින් ship කරනවද කියලා. ඒක හරියට පැහැදිලි කරගෙන තමයි කරන්න ඕනේ. එතකොට මේ කියන්නේ මේවා catchy items. catchy කියන්නේ ඕන කෙනෙක් කර. females ලා වැඩිපුර ගන්නවා. ඒ වගේම third gen එක වැඩිපුර ගන්නවා. බලනවා. ඉතින් ඒන audience එකක් trigger කරගන්න පුළුවන්. අනිත් එක තමයි pets. මේ pets මේක image එක එන්නේ නැහැ. මේකේ මේ යන top rated seller කෙනෙක්. ඉතින් පූසොන්ට දාන මේ cover එකක් තියෙන්නේ. ඉතින් ඒ වගේ ඒවට අපිට හිතෙන්න පුළුවන් වැඩක් නැහැනේ කියන එක. හැබැයි ලංකාවේ ඇතුළේ නම් pet groups වලට ගිහිල්ලා බලුවොත් බලන්න කොච්චර පිස්සු මිනිස්සු ඉන්නවද කියලා. පිස්සු කියන්නේ ඒකට පිස්සු හැදිලා පිස්සු නෙමෙයි. පෙට්ලට ආදරය කරන කට්ටිය. ඉතින් ඒ වගේ. ඉතින් මේ එකක් පමණයි. ඉතින් ඔයගොල්ලෝ කිව්වොත් හොයාගන්න පුළුවන් මේකේ තියෙන more options වලට ගියාට පස්සේ ඔයාලට හොයාගන්න පුළුවන් ship කරනවා USA වලින්. දවස් 4යි දවස් 13කින් දෙන tracking උත් available. කිසි issue එකක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ pattern එකක් හදාගෙන යද්දි හිතන්න මාසෙට මේ වගේ item 5යි sell උනේ කියලා right. tracking available. eBay එක review කරද්දී every 20 days ඔයාගේ available. හැමදේම තියෙනවා. ඉතින් ඒ පැටර්න් එක එනකොට ඔයාගේ account එක නොදැනුවත්වම හරි ස්ටෑන්ඩඩ් එකකට එයි. ඉතින් ඒක අමාරුයි. ලේසි නැහැ කාලයක් යනවා. ඉතින් ඒ කාලේ යන එකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි ඉදිරියට. right ඉතින්
ඕනම කෙනෙක්ට දෙන්න පුළුවන් රයිට් මේකට වැය කරන කාලේ මම මේකට වැය කරන්න අනිවාර්යෙන්ම කියන්නේ මේකට මේකෙන් ඔයාට earn කරන්න ඔයාට හිතෙන්නේ නැත්නම් ඔයා මේක නවත්තලා වෙන දෙයක් කරන්න ඕන මං කියන්නේ මම earn කරන්නේ මේකෙන් මම කාලයක් කරගෙන ගියේ මේක ඉදිරියට කරන මං කරන දේවල් ටික තමයි මම කියන්නේ ලොකු දේවල් නෙවෙයි බොහොම සිම්පල් දේවල් ස්ටාර්ට් කරගෙන හිමිර කරගෙන යන්න ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් රයිට් මම ඔල්රෙඩි Amazon කරනවා මෙහෙමයි ඔව් හරි කමන්න ඒක කරන ගම එහෙනම් try කරන්න Amazon එකෙන් මේ කරන ගම. හැබැයි ඒ Amazon එකෙන් කරන එකට issues එන්න විදිය තියෙනවා. මම ඒක ගැන වීඩියෝස් කරලා තියෙනවා. tools වලින් කරන විදිය ගැන වීඩියෝස් කරලා පොඩ්ඩක් පිටිපස්සට ගිහිල්ලා බලන්න. ඒක සාර්ථක කරන ලංකාවේ කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට සුබපතන්න තොර කරගෙන යන හැබැයි අර අපි හැමෝම dropshipping කරනවා වගේ risk කියන element එක හැම වෙලේම තියෙනවා. ඉතින් ඒකත් එක්ක කරන්න කාවත් ඩීමෝටිවේට් කරන්න Amazon කරන්න එපා කියන නෙමෙයි අනිවාර්යෙන් අපි කොහොම හරි කරලා අපි earn කරන්න තමයි try කරන්න ඕන ස්කෑම් නොකර. ඉතින් ඒකට මම දකින විදිහ මම කරන methods ටිකක් තමයි මේක කිව්වේ කරගෙන යන විදියක්. ඉතින් මේ categories තුනක් පමණයි මෙතනදී තව ඕන තරම් categories තියෙනවා. ඉතින් අර item to sell කියන mute sessions වල තියෙන සමහර categories තියෙනවා US වල ship කරන. මම ඒක ආයි පෙලින් පෙලට කියන්නේ නැත්නම් ඒකයි ගිහලා mute session playlist එක බැලුවොත් ඒකේ තියෙනවා ඔක්කොම නෙමෙයි සමහර ඒවා තියෙනවා යන USA වලින් මේවා කරන. ඉතින් ඒවා හරි විදියට චෙක් කරන්න, ඩබල් චෙක් කරන්න කොහොමද කියලා ගොඩක් USA ලොකේෂන් දාලා කරන ඒවල zero වීමේ සම්භාවිතය ගොඩක් අඩුයි. ඔයා චෙක් කරොත් ඔයාට ඒක පැහැදිලි වෙයි. ඉතින් චෙක් කරන එක මෙහෙම එකපාර චෙක් කරන්න බෑ. කාලයක් ගිහිල්ලා item research කරලා චෙක් කරොත් ඔයාට දැනෙයි ඒක ගොඩාක් අඩුයි. මං කියන්නේ 100% නැහැ කියලා ගොඩාක් zero items නැහැ. මොකද ඒ අතරතුරින් ඒ ඇතුළෙන්ම ship කරන්න බැරි නිසා. ඉතින් ඒ වගේ ඉතින් මෙතන තියෙන මේ cutleries එකට තියෙන table wares වල covers වගේක් බොහොම simple දේවල්. ඒකයි කිව්වේ අර පටන් ගත්තී බොහොම catchy දේවල් වලට වීදම් කරන කට්ටිය ඉන්නවා. මේ ඔක්කොම අනිත් අතට Pinterest එකේ හොඳට මාකට් කරන්න පුළුවන්. ගොඩක් audience එකක් හදාගන්න පුළුවන්. ඔය හැම පැත්තම හිතුවොත් ඔයාට නැති traffic ඇති කරගන්න පුළුවන් එකපාරට ඇති වෙන්නේ නැහැ. කාලයක් යනවා. ඒ කාලයත් ඒ කාලයට ඔයාට වැය කරන්න පුළුවන්ද කියන එක ඔයාගෙන් අහන්න. ඒකත් එක්ක ඉතින් මම කිව්වේ ඒකයි. මේකෙන් earn කරන කෙනෙක් දන්නවා right මේක හරි විදිහට කරගෙන කොච්චර දුරකට Tamanට earn කරගන්න පුළුවන් වෙනවද කියලා. ඉතින් ඒකට Taman තව දුරටත් දැන් blockage එකක් ආපු එක speedpak කියන එකෙන් නතර නොවි. තව ඉදිරියට ඔයාට කරන්න හැකියාව තියෙනවා නම් ඔයාට ඔයාට ඒ commitment එක තියෙනවා නම් මේ වගේ දෙයක් try කරන්න. ගොඩක් වෙලාවට ඒ audience එක ඔයාගේ prominent audience එකක් වෙයි. මොකද USA based customer base එකක් හැදෙන නිසා කෙලින්ම වෙන කොහෙටවත් නැතුව ඒකට කාලයක් එකපාරට හැදෙන්නේ කාලයක් යයි. ඉතින් හිතන්න මේ වීඩියෝ එක දැන් අත දාලා යනකොට තව මාස 2-3ක් යනකොට නොහිතන traffic එකක් ඇති. ඔයාට නොහිතන items හොයාගන්න පුළුවන් වෙයි. කවුරු හරි කියනවා right ලොකු items විතරයි තියෙන්නේ මේ වගේ පොඩි items නෑ කියලා ඕන තරම් හොයාගන්න පුළුවන්. ඕනම කෙනෙක් කැමති shipping cost එකක් එක්කම දාලත් ඒක ඉක්මනට එනවා නම් ඕනම කෙනෙක් කැමති වෙයි ගන්නත්. ඉතින් ඒක ගිහිල්ලා බලන්න දැන් අර කලින් item එකේ තිබ්බ එකයි දවස් 4යි 13ක් ඇතුළත යනවා. ඕන කෙනෙක් කැමති වෙයි extra payment එකක් දීලාත් කරන්න. pet කියන category එක ඕන කෙනෙක් බහුතරය extra payment එකක් දීලා තමන්ගේ සුරතලා වෙනුවෙන් ගන්න දේවල් තියෙනවා. ඒව හොයන්න හොයුවම තමයි හොයාගන්නත් හැකියාව තියෙන්නේ. ඉතින් මම හිතනවා දේවල් ටික කොළුවට දාගන්න පුළුවන් වෙයි කියලා. හරි pattern එකක් හදාගන්න, හරි guideline එකක් ඔයාමටම වෙන් කරගන්න, අරගෙන කරන්න ඔයාලට පුළුවන් වෙයි. ගලන් වෙන්නේ මේ විශ් කරනවා. ඒකෙන් audience එක හදාගෙන ඉස්සරහට යන්න. මොකද USA orders වැඩි වෙන්න අලියකටත් ගොඩක් sellers USA items වලට පෙළඹේ. ඒකේ තියෙන අනිත් පැත්ත. ඉතින් ඒක අපිට වාසියක් වෙන්න පුළුවන් නේ විය හැකි අනිවාර්යයෙන්ම. ඉතින් හැම පැත්තම හිතලා බලලා තම හොඳ තීරණය ගන්න. මේ මම try කරගෙන යන විදි ටිකක්. ඉතින් ඕන කෙනෙක් try කරන්න පුළුවන්. කවුරු හරි හිතනවා නම් right already මගේ මේ වලදී මම මුකුත් කරන්න නැහැ post කරලා තියෙන්නේ. කරන්න යන්න එපා එහෙනම්. already post කරලා තියෙනවා නම් කරන්න යන්න එපා. මගෙත් තියෙන accounts එකක් post කරලා තියෙන අනිත් එකෙන් තමයි මේ try කරන්නේ. ඉතින් මේ try කරන එකේ ප්‍රතිඵල ටිකක් okay. ඒකයි මේක කිව්වේ. හැබැයි post කරලා තියෙන account ටිකක් තියෙනවා නම් මම නම් කියන්නේ ඊළඟ update එක වෙනකන් එහෙමම තියන්න. at least direct shipping ඒවා දැම්මම නම් ප්‍රශ්නයක් නැහැ. neutralize විදිහට තියෙන ඕන account එකක් ඒකත් තවත් තමයි. මොකද ඉදිරියට මේ accounts කියන දේවල් ගොඩක් වටීවි කරගෙන යන්න. ඉතින් කරනවා කියලා දැන් අද මේක දැකලා හෙට list කරන්න යන්න එපා. ගොඩක් දේවල් තියෙනවා බලන්න. ගොඩක් දේවල් තියෙනවා කරන්න. ඒවත් එක තමයි කරන්න ඕන. එකපාරටම ඔයගේ profit margin එක වැඩි වෙන්නේ නැහැ. orders එයි, orders හිමීට එයි. auction කියන එකට යන්න items එක හොයාගන්න අපහසුයි. මේ හැමදේම තියෙනවා. challenging ඒවත් එක කරන්න. ඉතින් තමන්ට කැමති තීරණය තමන් හොඳම තීරණය ගන්න.
account එකක් තියෙනවා එක account එක ඕන නම් මේක try කරන්න අනිත් account එක hold කරගෙන ඉන්න ඔය දෙකම කරන්න පුළුවන් other than that ඔයගොල්ලෝ තව හොයාගෙන තියෙනවා මීට වඩා හොඳ method තියෙනවා ඒව try කරගෙන අනිවාර්යයෙන්ම ලංකාවට dollars අරන් එන්න right හිතනවා දේවල් ටිකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න යක්ෂයා channel එක යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුම වර්ග විදිහට අපිට join all the very best bring my daughter Sri Lanka happy selling